1945 අප්‍රේල් මාසය වෙනකොට මිත්‍රපාක්ෂික හමුදා නැගෙනහිරින් සහ බටහිරින් ජර්මනිය වෙත ලං වෙමින් සිටියා. ඒ වගේම සෝවියට් රතු හමුදා බර්ලින් නගරය වට කර නගරයට දැවැන්ත ලෙස බෝම්බ හෙළමින් සිටියා. ඒ වගේම නගරයේ වීදි පුරා ජර්මානු හමුදා සහ සෝවියට් හමුදා අතර දරුණු සටන් පටන් අරන් තිබුණා. ඉතින් මේ වෙනකොට ජර්මානු ඒකාධිපති පාලක ඇඩොල්ෆ් හිට්ලර් තමන්ගේ සමීපතමයන් සහ තමන්ගේ හමුදා ප්‍රධානීන් එක්ක ස්ථානගත වෙලා හිටියේ ෆියුරේ බංකර් එකේ. මේ ෆියුරේ බංකර් එක කියන්නේ ජර්මානු රේච් චාන්සිලරියකට පහලින් පොළවයට ඉදි කරලා තිබුණු අධි ආරක්ෂාවකින් සමන්විත ශක්තිමත් ආරක්ෂිත බංකර සංකීර්ණයක්. ඒ වෙනකොට පැවති කිසිදු ගුවන් ප්‍රහාරයකට විනාශ නොවන ආකාරයකට තමයි මේක නිර්මාණය කරලා තිබුණේ. මේ කාලය වෙනකොට ජර්මානු නාසි හමුදා සම්පූර්ණයෙන්ම වගේ පාලනය කරගෙන ගියේ මේ බංකරේ ඉඳලා. ඉතින් මාස ගණනාවක් යනතුරු නාසි හමුදා නායකයන්ට සුරක්ෂිතව අනදීම් කටයුතු කරගෙන යන්න පුළුවන් විදියට තමයි මේ බංකරය නිර්මාණය කරලා තිබුණේ. ඉතින් ජර්මානු ඒකාධිපති පාලක ඇඩොල්ෆ් හිට්ලර්ගේ අවසාන දින කිහිපය ගත වුණේ මේ බංකරය තුල. වසර ගණනක් තිස්සේ තමන් නිර්මාණය කළ සිහින අධිරාජ්‍ය ටිකෙන් ටික බිඳ වැටෙන ආකාරය ඔහුට මේ බංකරයට වෙලා බලන් ඉන්න සිද්ධ වුණා. ඉතින් ඔහුගේ අවසාන දින කිහිපය ගත වුණේ කොහොමද කියලා දැනගන්න මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. 1945 අප්‍රේල් 20 වෙනිදා කියන්නේ හිට්ලර්ගේ 56 වන උපන්දිනය. ඔහුගේ උපන්දිනය ඔහු මේ බංකරයට වෙලා සැමරුවා. ඉතින් මෙදින ජ්‍යෙෂ්ඨ හමුදා ප්‍රධානීන් වෙච්ච හෙන්රිච් හිම්ලර් සහ හර්මන් ගෝරින් ඔහු සමග සාකච්ඡා පැවැත්තුවා. මේ වෙනකොට කොතරම් අසීරු අඩියක යුද්ධය පැවතුනත් මොකක් හරි මිරකල් එකක් වෙලා සටන ජර්මනිය පැත්තට කැරකෙයි කියලා තමයි හිට්ලර් හිතාගෙන හිටියේ. බර්ලින් නගරයට එල්ලවන බෝම්බ දැමීම් වල අඩුවක් දවස පුරා දකින්න ලැබුණේ නැහැ. මුළු ෆියුරේ බංකර් එකේ හිටපු හැමදෙනාම හිටියේ බලාපොරොත්තු සුන් වෙච්ච තත්ත්වයක. හිට්ලර්ගේ ශාරීරික හා මානසික ශක්තිය ඔහුට තිබිච්ච පාකින්සන් රෝගී තත්ත්වයත් එක්ක පිරිහෙන ආකාරය ඔහුගේ හැසිරීම එක්ක හොඳින්ම දකින්න ලැබුණා. කොහොම හරි 20 වෙනිදා දවස අවසන් වුණේ හිට්ලර් යථාර්ථය ප්‍රතික්ෂේප කරලා තව දුරටත් බර්ලින් නගරයේම ඉන්න ගත්ත තීරණයත් එක්ක 1945 අප්‍රේල් 21 වෙනිදා සෝවියට් රතු හමුදා ජර්මානු ආරක්ෂක වළලු බිඳගෙන බර්ලින් නගරයේ දෙසට එනවා කියන තොරතුර හිට්ලර්ට ලැබෙනවා. එදින හිට්ලර් සහ ඔහුගේ ජෙනරල් වරුන් අතර හමුව උණුසුම් මුහුණුවරක් ගත්තා. හිට්ලර් ඔහුගේ ජෙනරාල් වරුන්ට බියගුළු පාවා දෙන්නන් කියලා මුළු සාකච්ඡාව පුරාම දොස් පැවරුවා. කොහොම වුණත් මෙදින පළමු වතාවට හිට්ලර් පිළිගන්නවා ඔහු යුද්ධය පැරදුනා කියලා. නමුත් අන්තිම වෙනකම්ම බර්ලින් නගරයේ ඉඳලා මැරෙනවා කියලා ඔහු ඔහුගේ ජෙනරල් වරුන්ට කියනවා. බංකරය තුල හිටපු හැමෝම මේ වෙනකොට තම තමන්ට උරුම වෙන්න යන ඉරණම ගැන කලබල වෙලා හිටියේ. කොහොම වුණත් බර්ලින් ආරක්ෂක ප්‍රධානී ගොට්හාඩ් හෙන්රිචි ක්‍රමානුකූල පසුබැසීමක් කරන්න ඕන කියලා අදහසක් ඉදිරිපත් කළා. කොහොම වුණත් හිට්ලර්ගේ දැඩි තීරණවලට පිටින් යන්න තරම් හැකියාවක් ඔහුට තිබුණේ නැහැ. මේ වෙද්දි හිට්ලර් වියරුවෙන් වගේ තමයි තීරණ ගත්තේ. ඔහු තමන් ළඟ නැති හමුදාවල් යොදාගෙන සෝවියට් හමුදාවලට ප්‍රතිප්‍රහාර එල්ල කරන ආකාරය ගැන සැලසුම් සකස් කළා. කොහොම වුණත් මේ වෙනකොට බංකරයේ හිටි බොහෝ දෙනා තම තමන්ගේ පලායම් ගැන හොර රහසේ සැලසුම් කරන්න පටන් අරන් තිබුණා. අප්‍රේල් 22 වෙනිදා හිට්ලර් ජර්මනිය වෙනුවෙන් සටන් කරන හිට්ලර් යූත් එකේ තරුණයන්ව මුණ ගැසුණා. ෆියුරේ බංකර් එක වෙත අරන් ඇවිල්ලා හිටපු මේ සෙබළුන්ගෙන් ඇතැම් අයගේ වයස යාන්තම් අවුරුදු 12ක් විතර තමයි වුණේ. කොහොම වුණත් ඉදිරියට එන සෝවියට් හමුදාවන්ගෙන් බර්ලිනය රැකගන්න සෑහෙන ධෛර්යයකින් මොවුන් සටන් කරමින් සිටියා. හිට්ලර් මේ සෙබළුන්ගේ පක්ෂපාතීත්වය සහ ධෛර්යය අගයලා ඔවුන්ට ප්‍රශංසා කළා. ඒ වගේම ඔහු පැවසුවේ මේ තමයි ජර්මනියේ අනාගතය කියලා. 1945 අප්‍රේල් 23 වෙනිදා හර්මන් ගෝරින් හිට්ලර්ට ටෙලිග්‍රෑම් පණිවිඩයක් එවනවා හිට්ලර්ගෙන් පසුව රේච් එකේ පාලකයා විදියට ඔහුව නම් කරලා නියෝගයක් නිකුත් කරන්න කියලා.
ඔහුගේ අරමුණ වුණේ නාසි හමුදාවලට අකණ්ඩ නායකත්වයක් පවතින විදියට පාලන ව්‍යුහය සකස් කරන්න. නමුත් හිට්ලර් මේක දකින්නේ ඔහුට විරුද්ධව කරන කුමන්ත්‍රණයක් විදියට. වියරුවට පත්වෙන හිට්ලර් ගෝරින්ව සියලු තනතුරු වලින් ඉවත් කරලා ඔහුව සිරබාරයට ගන්න කියලා අණ කරනවා. මේ වෙනකොට හිට්ලර්ට ඔහුගේ ඉනර් සර්කල් එක විශ්වාස නැති තත්වයකට ඇවිල්ලා තිබුණා. මේ සිදුවීමත් එක්ක හිට්ලර් තව තවත් අයිසොලේට් වෙන්න පටන් ගත්තා වගේම ඔහු Tamanගේ සමීපතමයන් දිහා පවා බැලුවේ ඉතාමත් සැකෙන්. හිට්ලර්ගේ මේ තත්වය සහ ගෝරින්ගේ සිදුවීම නිසා බංකර් එකේ හිටපු අනෙක් නායකයන් අතරත් සැකය වර්ධනය වෙන්න පටන් ගත්තා. ඒ වගේම ඔවුන් සියල්ලන්ටම වැටහුණා ඔවුන්ගේ ජීවිත දැන් පවතින්නේ ඉතාමත් අවදානම් තත්වයක කියලා. අප්‍රේල් 24-25 දිනවල හිට්ලර් සහ ඔහුගේ ඉතුරු වෙලා හිටපු විශ්වාසවන්තයින් බර්ලිනේ ආරක්ෂා කරගන්නේ කොහොමද කියලා සාකච්ඡා කරමින් හිටියා. මේ අතර ජෝසෆ් ගොබෙල්ස් සහ මාර්ටින් බෝමන් සිටියා. හිට්ලර් ජෙනරල් හෙල්මත් වයිඩ්ලින්ට නගරේ ආරක්ෂාව බාර දුන්නා. අධික ලෙස සම්පත් හිඟකම මැද්දේ වුණත් විවිධ සැලසුම් මේ නායකයන් අතරින් ඉදිරිපත් වුණා. යථාර්ථය පිළිගන්න කැමති නැති තත්වයක හිටපු හිට්ලර් ඉතා දුර්වල වෙච්ච හමුදා කණ්ඩායම් යොදාගෙන නැවත ප්‍රතිප්‍රහාර එල්ල කරන්න සැලසුම් සකස් කරා. බංකර් එක තුල මේ වෙනකොට ආහාර වගේම ඖෂධ හිඟයකුත් ඇති වෙලා තිබුණා. ඒ වගේම හිට්ලර්ගේ සෞඛ්‍යයත් ඉක්මනින් පිරිහෙන්න පටන් අරන් තිබුණා. හිට්ලර් පැය ගණන් තනිව හා Tamanගේ අතිශය සමීපතමයන් එක්ක නිහඬව කාලය ගත කරන තත්වයකට මේ වෙනකොට ඇවිල්ලා තිබුණා. කොහොම වුණත් දැඩිව පක්ෂපාතී වෙච්ච ගොබෙල්ස් තවදුරටත් අවසාන සිබලා දක්වා මරණය තෙක් සටන් කරන්න සියලු දෙනාගේම චිත්ත ශක්තිය වැඩි කරමින් කාලය ගත කරා. අප්‍රේල් 26 වෙනිදා වෙනකොට සෝවියට් හමුදා බර්ලිනේ සම්පූර්ණයෙන්ම වට කළා අවසන් වුණා. පලා යන්නවත් සැපයුම් හෝ ආධාරක හමුදා ලබා ගන්නවත් කිසිම මාර්ගයක් ඉතිරි වෙලා තිබුණේ නැහැ. රතු හමුදා නගරයේ අභ්‍යන්තරයටම ඇතුල් වෙලා තිබුණා. ඔවුන්ට ලොකු ප්‍රතිරෝධයක් දුර්වල වෙලා හිටපු ජර්මානු හමුදාවන්ගෙන් එල්ල වුණේ නැහැ. කොහොම වුණත් යම් තරමක හෝ ප්‍රතිරෝධයක් එල්ල කරන්න හිට්ලර් යූත් එක වගේ හමුදා කණ්ඩායම් කටයුතු කරා. බර්ලිනේ සම්පූර්ණයෙන්ම වට කිරීම නගරය බිඳ වැටීමටත් වඩා නට්සි රෙජීමයේ කඩා වැටීම පිළිබිඹු කරා. බංකරය තුල මේ වෙනකොට නොසන්සුන් බව තව තවත් වැඩි වෙලා තිබුණා වගේම හිට්ලර් තවදුරටත් යථාර්ථයෙන් එහාට ගිහිල්ලා ප්‍රතිප්‍රහාර එල්ල කරන්න වගේම නගරය නැවත ගලවා ගැනීමට නියෝග නිකුත් කරමින් හිටියා. නොවැළැක්විය හැකි පරාජය නිසා නගරය තුල හිටපු සිවිල් ජනතාව වගේම සෙබළුන්ගේ චිත්ත ධෛර්යය මේ වෙනකොට පහළටම වැටලා තමයි තිබුණේ. ඔවුන්ට යුද්ධයෙන් පසුව සිදුවන දේ ගැන තිබුණේ දැඩි දෙගිඩියාවක්. අප්‍රේල් 27 වෙනකොට පිටත ලෝකයේත් එක්ක බංකරයට තිබූ sannivedanaය බොහෝ සෙයින් අඩාල වෙලා තිබුණා. ඒකට හේතු වුණේ සෝවියට් හමුදා දිගින් දිගටම තීරණාත්මක යටිතල පහසුකම් වලට ප්‍රහාර එල්ල කිරීම. සාමාන්‍යයෙන් බංකරයේ සිටි අය තොරතුරු සොයාගත්තේ රේඩියෝ බ්‍රෝඩ්කාස්ට් වලට සවන් දීමෙන් හා කුරියර් මාර්ගයෙන් එන වාර්තා වලින්. නමුත් මේ ප්‍රහාර හමුවේ විශ්වාසදායී තොරතුරු ලබා ගන්න ක්‍රමයක් නැති වෙලා තිබුණා. හිට්ලර්ගේ උදව්වට සිටි ජෙනරල් වරුන් වෙච්ච විල්හෙල්ම් කයිටල් සහ ඇල්ෆ්‍රඩ් ජොඩල් කොටු වෙච්ච නිසා නැවත සංවිධානය වෙලා නගරය ගලවා ගන්න තිබිච්ච අන්තිම අවස්ථාවත් අහිමි වෙලා තිබුණා. මේ සිදුවීම් එක්ක හිට්ලර්ව අවසාන මොහොතේ හරි ගලවා ගනී කියන බලාපොරොත්තුව සුන් වුණා. පළවෙච්ච විවිධ වාර්තාවලට අනුව පෙරමුණු ගණනාවක් ඔස්සේ මිත්‍ර පාර්ශවීය හමුදා වේගයෙන් ඉදිරියට ඇදමින් හිටියා. කිසිම ජර්මානු ප්‍රතිප්‍රහාරයක හැකියාවක් දකින්න ලැබුණේ නැහැ. මේ නිසා බංකරයේ සිටියවුන් එකිනෙකාට දොස් පවරා ගන්න තත්ත්වයකට මේ වෙද්දී ඇවිල්ලා තිබුණා. අප්‍රේල් 28 වෙනිදා ඉතාලියේ ආඥාදායක පාලකයා වෙච්ච බෙනිටෝ මුසෝලිනිව අල්ලලා මරා දැමීමේ පණිවිඩය ෆියුරි බංකයකට ලැබුණා. මුසෝලිනි කියන්නේ ඉතාලියේ පැසිස්ට් ඒකාධිපති පාලකයා. ඔහු හිට්ලර්ගේ සමීපතම මිතුරෙක්. අප්‍රේල් 28 වෙනිදා ඔහුව මරා දමලා ඔහුගේ සිරුර මිලානයේ මහජන ප්‍රදර්ශනයට තියලා තිබුණා. මේ ආරංචියත් එක්ක සෝවියට් හමුදාවලට හසු නොවි සියදිවි නසා ගන්න හිට්ලර්ගේ අදිෂ්ඨානය තව තවත් වැඩි වුණා. මොකද මුසෝලිනිගේ ඉරණමට හිට්ලර්ට සහ ඔහුගේ ප්‍රධානීන්ට ගොදුරු වෙන්න සිදු වෙනවා කියන එක මේ වෙද්දී බංකරයේ සිටි සියල්ලටම වැටහිලා තිබුණා. මේත් එක්කම බංකරයේ සිටි බොහෝ දෙනා
පලා යාම හෝ සියදිවි නසා ගැනීම සැලසුම් කරන්න පටන් අරන් තිබුණා. අප්‍රේල් 29 වෙනිදා උදෑසනම කුඩා උත්සවයක් පවත්වලා හිට්ලර් ඊවා බ්‍රවුන්ව විවාහ කරගත්තා. ඊට පස්සේ හිට්ලර් තමන් සතු ලියකියවිලි සහ වැදගත් තොරතුරු සියල්ල විනාශයට පත් කරා. තමන්ගේ සමීපතමයන් සියල්ලටම විෂ ඇතුළත් කැප්සූල බෙදා දීම සිදු කරපු හිට්ලර් නාසි පරාජයට යුදෙව්වන්ට සහ ඔහුගේ ජෙනරල්වරුන්ට දොස් පවරන්න පටන් ගත්තා. හිට්ලර් අඩ්මිරාල් කාල් ඩොනිට්ස්ව ඔහුගේ අනුප්‍රාප්තිකයා විදියට නම් කරා. මරණය පෙනිපෙනී තිබියදීත් ඊවා බ්‍රවුන් සියල්ල ඉවසාගෙන කුඩා තේපැන් සාදයක් සූදානම් කරා. අප්‍රේල් 30 වෙනිදා සෝවියට් හමුදාව රේජ් චාන්සලරි එකට ආසන්න වුණා. හිට්ලර් සහ ඒවා බ්‍රවුන් බංකරය තුළ ඔවුන්ගේ පෞද්ගලික නිවස්නයට ගියා. සවස 3:30 පමණ වෙනකොට හිට්ලර් ඔහුට විඩි තබා ගත්තා වගේම ඊවා බ්‍රවුන් සයනයිඩ් කාලා සිය දිවි නසා ගත්තා. හිට්ලර්ගේ උපදෙස් වලට අනුව ඔවුන්ගේ සිරුරු බංකරය පිටත උද්‍යානයට අරන් ගිහිල්ලා පෙට්‍රල් දාලා ගිනි තියලා විනාශයට පත් කරා. එහෙම කරේ ඔවුන්ගේ සිරුරු සෝවියට් හමුදා සොයාගත්තනම් ඒවා ප්‍රදර්ශනයට තියෙන නිසා. මේ සියදිවි නසා ගැනීම නාසි රෙජීමය සම්පූර්ණයෙන්ම කඩා වැටීම නිරූපණය කළා. මේත් එක්කම බංකරේ ඉතිරි වෙලා හිටපු අය මීළඟට කරන්නේ මොකක්ද කියලා වාද කරන්න පටන් ගත්තා. ජෝසප් ගොබෙල් වගේ ඇතැම් පක්ෂපාතී අය අවසානයේ තෙක්ම සටන් කරන්න තීරණය කරලා තිබුණා. සමහරු පලා යන්න හෝ යටත් වෙන්න තීරණය කරා. හිට්ලර්ගේ මරණය ගැන ආරංචිය ෆියුරේ බංකරයක තුල වේගයෙන් පැතිර ගියා. මේ ආරංචිය ලැබුණු සෝවියට් හමුදා යුද්ධයේ අවසානයේ සමරන්න පටන් ගත්තා. මේ 1 වෙනිදා හිට්ලර්ගේ මරණයෙන් පස්සේ ජෝසෙෆ් ගොබෙල් සහ ඔහුගේ බිරිඳ වෙච්ච මැග්ඩා ගොබෙල් තීරණය කරා ඔහුගේ දරුවන් 6 දෙනා එක්ක සියදිවි නසා ගන්න. නාසි දර්ශනය දැඩි ලෙස විශ්වාස කරපු මැග්ඩා ගොබෙල් තමන් සහ තමන්ගේ දරුවන් ජාතික සමාජවාදය නැති ලෝකෙක ජීවත් වෙන එක ගැන සිතන්නවත් කැමති වුණේ නැහැ. ළමයින්ව සිහි නැති කරලා විෂ ලබා දීපු මේ යුවළ රේජ් චාන්සලරි එකේ උද්‍යානයට ගිහිල්ලා සියදිවි නසා ගත්තා. මේ ක්‍රියාව ගොබෙල් සහ ඔහුගේ පවුල හිට්ලර්ගේ නාසි ව්‍යායාමයට කොතරම් කැප වුණාද, කොතරම් පක්ෂපාතීව කටයුතු කරාද කියන එක ගැන පිළිබිඹු කරා. බංකරය තුල ඉතිරි වෙච්ච අය අතර බලාපොරොත්තු සුන්වීම මේ සිදුවීම් එක තව තවත් වැඩි වුණා. මේ 2 වෙනිදා වෙනකොට හිට්ලර් හා ගොබෙල්ගේ මරණයත් එක්ක බංකරය අරාජික තත්වයකට පත් වෙලා තිබුණා. කොහොම වුණත් ජෙනරල් හෙල්මට් වයිල්ඩින් නායකත්වයේ අරගෙන බර්ලිනේ භූමියේ යථාර්ථය සහ සෝවියට් හමුදාවල ප්‍රබලත්වය තේරුම් අරගෙන බර්ලිනේ යටත් වීම ප්‍රකාශයට පත් කරා. 2 වෙනිදා උදෑසනම ඔහු සෝවියට් ජෙනරල් වැසිලි චොයිකෝව්ට නිල වශයෙන් බර්ලිනේ යටත් වීම නිවේදනය කරා. මේ වෙද්දි මුළු නගරයම සුන්බුන් ගොඩක් බවට පත් වෙලා ඉවරයි. සෝවියට් හමුදා ටිකෙන් ටික නගරයේ පාලනය තමන් අතට ගත්තා. බංකරයේ ඉතුරු වෙච්ච නිලධාරීන් හා සෙසු නිලයන් ඉදිරියට එන සෝවියට් හමුදාවලට යටත් වීම හෝ ඔවුන්ගෙන් පලා යාම සිද්ධ කරා. මේ ආකාරයට යටත් වූවන්ට යුද්ධයෙන් පසුව ප්‍රශ්න කිරීම වලට ලක් වෙන්නත් සිදු වුණා. ඉතින් මේ ආකාරයට ජර්මනියේ අධිරාජ්‍යවාදී සිහිනය හිට්ලර්ගේ මරණයත් එක්කම අවසන් වෙලා ගියා. ඉතින් කොහොම වුණත් මේ දෙවනි ලෝක යුද්ධය මිනිස් ජීවිත දහස් ගණනක් විනාශ කරපු යුද්ධයක් බවට පත් වුණා. ඉතින් අදටත් බොහෝ දෙනාගේ විශ්වාසය මේ ජීවිත දහස් ගණනක් නැති වෙන්න හිට්ලර් මූලිකම හේතුවක් කියලා. ඉතින් හිට්ලර්ගේ අවසන් දින කිහිපය ගැන අරගෙන ආපු අද වීඩියෝ එක අපි මෙතනින් අවසන් කරනවා. මේ සිදුවීම් දාමය ගැන ඔබ දන්නා තොරතුරු තියෙනවා නම් ඒවා පහලින් කමෙන්ට් කරන්න. මෙවැනි වීඩියෝ නරඹන්න අපගේ channel එක අදම subscribe කරලා තියාගන්න.